රයිට්. ඔබතුමාගේ නම? මගේ නම තරිණි. වයස? 26යි. සාමාන්‍ය කොණ්ඩෙන්න පටන් ගන්න කොච්චර කාල වගේ වෙනවද? දැන් අවුරුදු 5ක් විතර යනවා. එනවනේ. හරි අපි ඔබතුමාට දුරදි සපායගේ සිස්ටම් එක කොණ්ඩේ හිටුවේ. ළඟ ළඟ හයිඩෙන්සි වැඩිලා තියෙනවා. සාමාන්‍යයෙන් කොහොමද අපේ ආයතනය ඔබතුමා හොයාගත්තේ? මං අර මේ FB එකේ තමයි දැක්කේ. ඔව්. ගොඩක් පෝස්ට් එකම දැක්කා මේ හරියට වැඩේ කරලා තියෙනවා. ඔව්. ඒකෙන් තමයි මේ මං කෝල් එකක් ගත්තේ. අපේ ස්ටාෆ් එක කොහොමද ඔබතුමාට කියන්න පුළුවන්? ඇත්තටම හොඳයි. ඒ කියන්නේ මේ කිසිම හැම වෙලේම මේ අහනවා අර ඒ කියන්නේ මොකක් හරි ඉන්ජෙක්ෂන් ගහද්දි හරි රයිට් හරි. අපි ඔබතුමාට බෙහෙත් බොන විදිය කියලා දීලා තියෙනවා. ඊට අමතරව නාන සිස්ටම් එක ගැන කියලා දීලා තියෙනවා. ඒ විදිය දවස් 10 නාන්න බෙහෙත් ටික ඒ වෙලාවට බීලා දවස් 10න් පස්සේ අපේ ආයතනය පොඩ්ඩක් පැමිණෙන්න තව පොඩි ට්‍රීට්මන්ට් එකක් තියෙනවා කරන්න. හරි? හරි. ඕකේ රයිට්.